හිතුවා කොහොමද ඔයා ඔන්ලයින් බිස්නස් එකක් කරගෙන යන්නේ? ඒ වගේම ඔයා කරන ඔන්ලයින් බිස්නස් එක කොහොමද ගොඩක් දියුණු කරගන්නේ? ඔයා ලොකු ව්‍යාපාරිකයෙක් වෙන්නේ කොහොමද? ඒ වගේ දේවල් දැන් තමයි මම අද ඔයගලන්ට කතා කරන්නේ. මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක. ඉතින් මම ලොකු ව්‍යාපාරිකයෙක් නෙවෙයි. නමුත් මටම කියලා බිස්නස් එකක් කරගෙන යනවා. ඉතින් ඒ නිසා ඒ දේවලුත් එක්ක මගේ එක්ස්පීරියන්ස් එකත් එක්ක සහ මගේ යාළුවන්ගේ මම දකින දේවල් ඒවත් එක්ක මට හිතුණා ඔයගලන්ට කතා කරන්න ඕනේ කියලා. මොකද ගොඩක් දෙනෙක් බබාලත් එක්ක ගෙදරට වෙලා ඉන්නවා. ඒ වගේම ගොඩක් ගැහැණු ළමයි යුනිවර්සිටි ගිහිල්ලා ගෙදරට වෙලා ඉන්නවා. ඒ වගේම තමයි A level වලින් පස්සේ ගෙදරට වෙලා ඉන්නවා. ඉතින් අපිට පුළුවන් නම් ඔයාගේ හස්බන්ඩ් ඒ වගේම ඔයාගේ දෙමව්පියන්ට හයියක් වෙන්න. ඉතින් ඒක තමයි අපිට කරන්න පුළුවන් ලොකුම දේ. ඉතින් මම හිතන්නේ ඒ දේ. මොකද මම ජොබ් එකක් කරන ගමන් ඉගෙන ගන්න ගමන් මේ YouTube වීඩියෝස් කරන ගමන් මාත් ව්‍යාපාරයක් කරනවා මගෙම කියලා. ඉතින් ඒ නිසා මමත් ගොඩක් කැමතියි අපේ ගැහැණු ළමයි කාන්තාවන් ශක්තියක් විදිහට දෙමව්පියන්ට ශක්තියක් විදිහට තමන්ගේ සාම්පුරුෂයාට ශක්තියක් විදිහට සහෝදරයන්ට ශක්තියක් විදිහට ශක්තිමත් වෙනවට මම ගොඩක් කැමතියි. ඒ නිසා තමයි මම මගේ පෞද්ගලිකව අහන දේවල් වලට පවා මම ඒගොල්ලන්ට කියනවා මේ විදිහට කරන්න බිස්නස් එක මේ විදිහට කරන්න කියලා. ඉතින් ඒ නිසා මම හිතුවා අද ඔයගලන්ටත් මේ දේවල් කියලා දෙන්න ඕනේ කියලා. දැන් මම මුලින්ම ඔයගලන්ට කියන්නම් ඉල්ලුමක් තියෙන ව්‍යාපාර වර්ග මොනවාද බිස්නස් වර්ග මොනවාද ඔයගලන්ට ගෙදර ඉඳන් කරන්න පුළුවන් කියලා. ඉතින් අපිට ඔයාට පුළුවන් වෙන්න පුළුවන් ස්ක්‍රන්චීස් මහන්න, බෑග්ස් මහන්න, ගොතන්න. ඒ වගේම තමයි ඔයාට පුළුවන් වෙන්න පුළුවන් සිරප්පු හදන්න. ඒ වගේ ගොඩාක් දේවල් ඔයගලන්ට කරන්න පුළුවන් වෙන්නේ නැති. නමුත් අපි හැමතිස්සෙම හිතන්න ඕන දෙයක් තමයි අපි ඒ කරන දේ අලුත් විදිහට හිතලා කොහොමද කරන්න කියලා. ඉතින් ඔයාට උදාහරණයක් විදිහට ගත්තාම ඔයාට පුළුවන් වෙන්න පුළුවන් පම් බෑග් ගොතන්න. ඒක ඔයාට නෙවෙයි ඔයාගේ අම්මට ආච්චිට පුළුවන් වෙන්න පුළුවන්. ඉතින් ඔයාට පුළුවන් ඕක අලුත් විදිහට අලුත් පැටර්න් එකට පම් බෑග් එක හදන්න. පම් බෑග් එක හදලා හැන්ඩල් එකට වෙනස් විදිහේ මොනවා හරි අර පබළු වගේ දේවල් දාලා හැන්ඩල් එක හදලා ඒ වගේ වෙනස් දෙයක් කරන්න පුළුවන්. ඉතින් එතකොට පුළුවන් අපිට ඕක Facebook එක හරහා Instagram හරහා මිනිසුන් අතරට අරගෙන යන්න. ඉතින් හොඳ ඉල්ලුමක් තියේවි ඒ වගේ දේවල් වලට. ඉතින් ඒ වගේම ඔයාට පුළුවන් වෙන්න පුළුවන් ස්ක්‍රන්චීස් මහන්න. මේ ස්ක්‍රන්චි එක මහද්දි ඔයගලන් තෝරගන්න ෆැබ්‍රික් එක ඒ වගේම ඩිසයින් එක හරිම වැදගත්. ඉතින් සමහරව ස්ක්‍රන්චි එකක් කොහොම ගණන් ගන්න නැහැ. නමුත් ඔයාට ඕක අලුත් විදිහට කරන්න පුළුවන්. gift pack එකක් හදලා ඒක ඇතුළට ස්ක්‍රන්චීස් දාලා තව දේවල් දාලා ඉයරින්ස් දාලා ඒ වගේ ඔයාට gift pack එකක් විදිහට හදන්න පුළුවන්. එන්නේ ඒ වගේ වෙනස් විදිහට හිතලා අපි දේවල් කරන්න ඕනේ. ඉතින් ඔයා ගොතන්න දන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඔයා සාමාන්‍යයෙන් ගොඩාක් ගම්වල ඉන්නවා. ගම්වල ගෙදරට වෙලා ඉන්න අය ඉන්නවා. ගොතන්න පුළුවන් ගලා ලස්සනට රේන්ද ගොතනවා. බබාලගේ තොප්පි ගොතනවා. ඇඳුම් ගොතනවා. ඉතින් ඒ වගේ ලස්සනට දේවල් කරන්න දන්න අය ඉන්නවා. ඉතින් ඒගොල්ලන් දන්නේ මේක කොහොමද මාකට් එකට යන්නේ. මාකට් කරගන්නේ කොහොමද කියලා ගොඩක් දෙනෙක් දන්නේ නැහැ. ඉතින් ගොඩක් දෙනෙක් දන්නේ නැහැ කොහොමද මේක මාකට් කරගන්නේ මෙතන මාකට් එකට අරගෙන යන්නේ කියලා. ඉතින් ඔයාට පුළුවන් ඔයා මේ තෝරගන්න අර වූල් එක තියෙනවා. වූල් එක චුට්ටක් අර ඇඟට පහසු නැහැ. හින්දා ගොඩක් දෙනෙක් එකට කැමති නැහැ. ඒ නිසා ඔයාට පුළුවන් ඒකට කොටන් කෝඩ් එක යූස් කරන්න. ඒ වගේ දේවල් පාවිච්චි කරලා ඔයාට කරන්න පුළුවන්. ඒ වගේම බෑග් මහද්දි ටෝට් බෑග් මහන්න පුළුවන්. ඒක කස්ටමයිස් කරලා ඔයගලන්ට දැන් කස්ටමර්ගේ නම ගහලා ඒ වගේ දේවල් කරලා ඔයාට කරන්න පුළුවන්. එම්බ්‍රොයිඩරි එකක් අතෙන් කරන්න පුළුවන්. ඔයා හෑන්ඩ් පේන්ටින් දන්නවා නම් ඒ වගේ කරන්න පුළුවන්. ඒ විදිහට ඔයාට ඔයාගේ බිස්නස් එක ඉස්සරහට අරන් යන්න පුළුවන්. ඒ වගේම තමයි දැන් මම ඔයගලන්ට කියලා දෙන්නම් සෝෂල් මීඩියා ප්ලැට්ෆෝම් එක කොහොමද මේවා සේල් කරන්න කියලා. ඉතින් ඔයාට පුළුවන් Facebook හදාගන්න, Instagram, WhatsApp. ඔයාට සල්ලි තියෙන කෙනෙක් නම්, ඒ කියන්නේ තරමක් වියදම් කරන්න අතේ මුදල් ගැවසෙන කෙනෙක් නම් ඔයාට පුළුවන් වෙබ්සයිට් එකක් පවා මේ වෙනුවෙන් හදාගන්න. ඉතින් දැන් මම වෙබ්සයිට් එක කිව්වම බය වෙන්න එපා. ඔයාගේ බිස්නස් එක ටිකක් ලොකු තැනකට ආවට පස්සේ ඔයාටත් පුළුවන් වෙබ්සයිට් එකක් උනත් හදාගෙන ඒ හරහා මේ දේවල් ප්‍රමෝට් කරගන්න. අපි දැන් කතා කරමු Facebook එක ඇතුලේ Instagram එක ඇතුලේ කොහොමද ව්‍යාපාරය කරගෙන යන්නේ කියලා. ඔයාට පුළුවන් Facebook එකේ බූස්ට් කරන්න. මේ බූස්ටිං කියන දේ හරහාත් අපිට බිස්නස් එකට ලොකු ආකර්ෂණයක් ගන්න පුළුවන්. හරි. ඒ වගේම තමයි ඔයා ඩේලි අප්ඩේට්
කරන්න ඕනේ social medias, daily photos upload කරන්න ඕනේ. ඒ වගේම ඔයාගේ wall එකේ share කරන්න. එතකොට ඔයාගේ යාළුවෝ, ඒ වගේම ගෙදර වටපිටේ ඉන්න අය ඔයාගේ දේවල් දැකලා කැමති වෙයි. ඔයා ලස්සනට ඇඳුම මහනවා නම් ඔයා ලස්සනට ඇඳුම මහලා ඇඳලා ෆොටෝස් ඔයාට ඔයාගේ Facebook එකේ අප්ලෝඩ් කරන්න පුළුවන්. එතකොට දකින්න ඔයාගේ යාළුවා අල්ලපු ගෙදර කෙනා වෙන්න පුළුවන්. එතකොට මේ දේවල් ගද්දි ඔයාලට ටික ටික කස්ටමර් බේස් එකක් හැදෙන්න. ඒ වගේම තමයි ඔයා හොඳ courier service එකක් එක join වෙන්න පුළුවන්. සමහර courier services තියෙනවා. දවසින් යනවා දවස් 3න් ඔන්න ඒ වගේ කාල පරාසයන් ඇතුලේ තමයි කස්ටමර්ට ඩිලිවර් වෙන්නේ. ඉතින් එතකොට ඔයාට cash on delivery එක්ක register වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපි කස්ටමර්ට බඩුව දුන්නාම කස්ටමර් බඩුව courierට සල්ලි දීලා තමයි ඒගොල්ලන් ගන්න. එතකොට courier service එකෙන් අපේ බැංක් එකට deposit කරනවා. ඒ සතිය හෝ මාසෙට අදාළ සල්ලි ටික. එහෙම නැත්නම් ඔයාට පුළුවන් කස්ටමර්ට බැංක් ඩිපොසිට් කරන්න, ස්ලිප් එක මට එවන්න. ඒවට පස්සේ තමයි අපි ඔයාට කුරියර් කරන්න කියලා ඒ විදිහට කරන්නත් පුළුවන්. දැන් ඔයාට හිතෙනවා නම් කස්ටමර් මේ ඇඳුම ගන්නෙ නැති වෙයි. ඕඩර් එක කැන්සල් කරයි කියලා ඔයාට කරන්න පුළුවන් කස්ටමර්ට කියන්න ඔයා මුලින්ම බැංක් එක ඩිපොසිට් කරන්න. ඊට පස්සේ ස්ලිප් එක මට එවන්න. ඊට පස්සේ තමයි මම ඩිලිවර් සර්විස් එකට පාසල් එක දෙන්නේ කියන එක ඔයාට කියන්න පුළුවන්. ඉතින් සමහර වෙලාවට ඇඳුමක් මහනවා නම් ඔයාට පුළුවන්. ඔයා කස්ටමයිස් කරන ඇඳුමක් නම් ඒ කියන්නේ ඔයා ඒ කස්ටමර් වෙනුවෙන්ම තමයි මේ ඇඳුම කරන්නේ. එහෙනම් ඔයාට පුළුවන් කස්ටමර්ට කියන්න ඔයා මට බැංක් ඩිපොසිට් කරලා ස්ලිප් එක මට එවන්න. එව්වට පස්සේ within 7 days ඔයා ගන්න දවස් ටික ඔයා කියන්න සතියක් ඇතුළතද දවස් 7ක් ඇතුළතද කීයක් ඇතුළතද කරන්න කියලා ඔයා කියන්න මම මේ දවස් ගාන ඇතුළත තමයි ඔයාට ඇඳුම දෙන්නේ දවස් 7කින් මම ඔයාට ඩෙලිවර් කරනවා කියන එක ඔයා කස්ටමර්ට කියලා තියන්න. ඒ විදිහට කරාට පස්සේ ඔයාට පාඩුවක් එන්නේ නැහැ. කස්ටමර් අනිවාර්යයෙන්ම ඇඳුම ගන්නවා. ෆුල් පේමන්ට් එක දෙන්නේ නැත්නම් ඔයා කියන්න මේක ඇඩ්වාන්ස් එකක් හරි මට දෙන්න කියලා. ඉතින් මොකද මම මේක කියන්නේ ගොඩාක් දෙනෙක් දන්නව ඇති. නමුත් ගොඩක් අය නොදන්න අය ඉන්නවා. මම මේක දන්නවා. ඒ නිසා තමයි මම කිව්වේ මේ වගේ පොඩි කාරණාත් කිව්වේ ඒ වගේ දේවලුත් සලකා බලන්න කියලා. අනෙක් දේ තමයි ඔයා හැමතිස්සෙම කස්ටමර්ට දෙන්න ඕනේ හොඳම දේ. ඉතින් ගොඩක් වෙලාවට ඔයාට පුළුවන් ඔයාට කඩවල වලින් ගොඩාක් අඩුවට ෆැබ්‍රික් හම්බෙනවා විස්කෝස් එහෙම තියෙනවා හරි පරණ විස්කෝස්. ඉතින් ඔයා එහෙම එකක් කරලා කස්ටමර්ට දුන්නොත් කස්ටමර් අය කවදාවත් ඔයාගෙන් ඇඳුමක් ඕඩර් කරන්නේ නැහැ. ඒ නිසා හැමතිස්සෙම කෙනෙකුට දෙයක් දෙද්දී බිස්නස් එක හරහා හැමතිස්සෙම හොඳ දෙයක් දෙන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා පැක් කරන එක. ඔයා පැක් කරන එක පවා හරිම පිළිවෙලට පැක් කරලා යවන්න ඕනේ. ඒකිනුත් අපිට ගොඩාක් ලොකු ආකර්ෂණයක් ගන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් ඒ ඇඳුමත් එක්ක ස්ක්‍රන්ච් එකක් පොඩි ස්ක්‍රන්ච් එකක් කරලා කස්ටමර්ට යවන්න. මොකද ඒ කස්ටමර්ට ගොඩාක් සතුටු වෙනවා. ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඒ වගේ පොඩි දේවල්. ඒත් එක්කම කස්ටමර්ත් එක්ක ගනුදෙනු කරද්දී Facebook එක හෝ WhatsApp හෝ ගනුදෙනු කරද්දී කස්ටමර් ගැන හොඳට සැලකිලිමත් වෙන්න ඕනවා. හිතනවා ඇති එයා අහනවා මගෙන් ප්‍රශ්න ගොඩක් අහනවා කොහොමද මම මේවට උත්තර දෙන්නේ කියලා. ඉතින් ඔයා හිතන්න ඕනේ අපි උනත් ඇඳුමක් මිලද ගන්න යද්දී අපි ඒ ඇඳුම ගැන කොච්චර දේවල් බලනවද. ඉතින් ඒ වගේ තමයි ඔන්ලයින් ඇඳුමක් ඕඩර් කරලා ගෙන්න ගද්දී කස්ටමර් කෙනෙක් නිකන් අපි කඩේකට ගිහින් ගන්නවා වගේ නෙවෙයි. එයා ගොඩාක් ඒ දේවල් ගැන බලනවා. ඒ හින්දා කස්ටමර් අහන හැම ප්‍රශ්නයකටම අපි කලබල වෙන්නේ නැතුව කස්ටමර්ත් එක්ක තරහ ගන්න නැතුව ඒගොල්ලත් එක්ක හොඳට මැසේජ් කරන්න ඕනේ. ඒ මැසේජ් කරද්දි තමයි ඒගොල්ලන් අපි ගැන විශ්වාසයක් හදාගන්නේ. සහ අපි ඒගොල්ලන්ට ගොඩක් විශ්වාසයෙන් අපි කතා කරන්න ඕනේ බිස්නස් එකක් කරද්දී. එතකොට තමයි එයා අපෙන් ඇඳුමක් නෙවෙයි හෝ ඕනම දෙයක් මිලදී ගන්න. ඒ වගේ ඒගොල්ලන්ටත් අපි ගැන විශ්වාසයක් ඇති වුණොත් තමයි. ඉතින් අපි කස්ටමර්ට දැන් අහන ප්‍රයිස් ප්ලීස් කියලා. ඔයා Facebook එකේ පෝස්ට් එකේ දාලා තිනවා ඔයාගේ ප්‍රයිස් එක. ඒත් එයා ඔයාගෙන් ආයෙ ඉන්බොක්ස් එකත් අහනවා මොකද්ද මේකේ ප්‍රයිස් එක කියලා. එතකොට ඔයා ප්‍රයිස් එක විතරක් රිප්ලයි කරලා ඔන්නවා හිතන්න ඒ ඇඳුම 2500යි. රිප්ලයි කරොත් එයා එතනින් ඔයා ගැන අපහැදීමක් ඇති වෙනවා. කස්ටමර් එතනින් එහාට රිප්ලයි කරන්නේ නැහැ. ඔයගලන්ට අත්දැකීමෙත් ඒක තේරෙනවා. ඉතින් එතකොට ඔයා කියන්න ඕනේ මේක 2500ක් වෙනවා කියලා අර ඒ වගේ ෂෝට් ආන්සර් එකක් දෙන්න නැතුව එක හොඳ කන්වර්සේෂන් එකක් ගොඩනගා ගන්න ඕනේ.
ඒගොල්ලන්ට item එක ගැන විස්තර ටිකක් වැඩිපුර දෙන්න. එතකොට ඒගොල්ලන් ඔයාත් එක්ක හොඳට කතා කරලා ඔයාට ඕඩර් එකක් බාර දෙන්න. එයාට පුළුවන් තත්ත්වයක් හදාගන්න කියලා තමයි මම කෙටියෙන්ම කිව්වොත් කියන්න තියෙන්නේ. කස්ටමර්ට ඔයා ගැන විශ්වාසයක් හැදෙන විදිහට ඔයා කතා කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා ඇඳුම දෙද්දී ඇඳුමේ පුංචි නූල පවා කපන්න ඒක හරි පිරිසිදුට අයන් කරන්න ඒ පොඩි පොඩි දේවල් තමයි බිස්නස් එක අපේ ඔන්ලයින් කරාදී අර කිව්වත් වගේ අපි කඩේකට ගිහින් ගන්නවට වඩා කස්ටමර් කෙනෙක් ඔන්ලයින් හරහා අපෙන් ඇඳුමක් ගද්දී ඒගොල්ලන් ගොඩාක් දේවල් බලනවා. ඒ නිසා ඒ ගැනත් ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම කියන්න ඕන දෙයක් තමයි ඔයාගේ බිස්නස් එකේ ලෝගෝ එක බිස්නස් එකට දාන නම ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕනේ. මම දැකලා තියෙනවා ගොඩක් අය බිස්නස් එකට ලෝගෝ එකක් දාද්දි විශේෂයෙන්ම ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකකට ලෝගෝ එකක් දාද්දි ගොඩාක් මල්, සමනල්ලු, කුරුල්ලෝ එහෙම දාන්නේ නැහැ. ගොඩාක් වෙලාවට අකුරු ටිකක් විතරයි දාන්නේ. දැන් උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාගේ ලෝගෝ එක ඔයාගේ බ්‍රෑන්ඩ් එකේ නම මොකක් හරි නමක් එක ක්ලෝතින්. මගේ බ්‍රෑන්ඩ් එකේ නම නිමාස් ක්ලෝතින්. නිමාස් ක්ලෝතින් නෙවෙයි නිමාස්. එතකොට මම ඒකට නිමාස් කියලායි තව පොඩි ඩිසයින් එකක් දාලා තියෙනවා ඒ අකුරුත් එක්කම. ඒ වගේ පොඩි ඩිසයින් එකක් සිම්පල් ඩිසයින් එකක් තමයි අපි අපේ ක්ලෝතින් බ්‍රෑන්ඩ් එකක් කරනවා නම් ඒකේ ලෝගෝ එකට දාන්න. ඉතින් මම මේ දාන්න දේවල් තමයි ඔයගලන්ට කියලා දෙන්නේ. මොකද ඒක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙවි කියලා හිතුන නිසා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාගේ බිස්නස් එකට නමක් දාන්න. ලෝගෝ එකක් හදාගන්න ඕන තරම් ලෝගෝස් හදන අය ඉන්නවා. ඒකට හදාගන්නත් ගොඩක් ගාණක් යන්නේ නැහැ. ඔයාට පිටට දීලා හදාගන්නත් පුළුවන්. ඒ වගේම තමයි දැන් ගෑල්ලාමයි එහෙම ඉන්නවනම් ලෝගෝස් හදන්න දන්නේ නැති අය ඔයාට Google එකේ සර්ච් කරන්න පුළුවන් Canva කියලා. Canva කියලා software එකක් තියෙනවා. ඒගොල්ලන් free අපිට logos හදන්න පුළුවන්, cover page හදන්න පුළුවන්. ඒ වගේම ඔයා business එකට මොනවා හරි business එක ගැන පොඩි post එකක් හදනවා නම් ඒ වගේ ඒවා හදා ගන්න පුළුවන් Canva කියන software එකට ගියොත්. ඒක ගොඩක් free කරගන්නත් පුළුවන්. ඉතින් මේ අතරතුරේදීම කතා කරගෙන යද්දි මට හිතුණා ඔය ගෑන් ළමයි ඉන්නෝනේ ක්‍රාෆ්ට් පුළුවන් අය ඒ වගේම ලස්සන ඉයරිස් හදන්න පුළුවන් අය ඇති සෙරප්පු වර්ක් කරන්න පුළුවන් අය ඇති පෙටාවල තියෙන ප්ලේන් සෙරප්පුව ඔයාලට ගෙනල්ලා ඔය හැන්ඩල් එකට ලස්සනට රිබන් එකෙන් ඔතලා කෝඩ් නූල් එකෙන් ඔතලා සෙරප්පුවේ අර පටි දෙක එකතු වෙන තැනට බෝ එකක් තියලා ඒ වගේ සෙරප්පු කරන්න පුළුවන් ඉයරින්ස් ගෙනල්ලා ඉයරින්ස් වලට දාන මේ පොඩි අර කොක්ක වගේ ඒ වගේ ඒවා ඒ පෙටාවල කුමාර විදිය නෙවෙයි රතු පල්ලිය ළඟ එතන කඩවල් ටිකක් තියෙනවා ඒ වගේ ඕන තරම් ක්‍රාෆ්ට් වලට ගන්න පුළුවන් දේවල් තියෙනවා. ඉතින් ඒ වගේ ගෙනල්ලා වලට ලස්සන ඉයරින්ස් හදාන්න පුළුවන්. ඉතින් මම ගොඩාක් Facebook එකත් එක්ක ඉන්න කෙනෙක්. ඉතින් මම දකිනවා ඒ වගේ ගොඩාක් බිස්නස් සක්සස් කරගත්තු අය ඉන්නවා ඇත්තටම පොඩි වයසෙන්. ඉතින් ඒ නිසා ඒ වගේ වාට කරන්න පුළුවන් දෙයක් තියෙනවා නම් මම හැමතිස්සෙම කියන්නේ අලුත් විදිහට හිතන්න. මේක අලුත් විදිහට අපි කොහොමද කරන්න කියලා හිතන්න. ඒ විදිහට වාට යන්න පුළුවන්. ඒත් එක්කම වාට Facebook එකේ බූස්ට් එකක් කරගන්න තේරෙන්නේ නැත්නම් Facebook YouTube එකේ ඕන තරම් ටියුටෝරියල්ස් තියෙනවා. ඒවා බලන්න, ඒවා හරහා කරගන්න. එහෙම නැත්නම් දාන්න කියන කෙනෙකුට කියලා කරගන්න පුළුවන්. ඒත් ඔයාට ඒ දේ කරන්නත් මුදල් නැත්තම් ඔයාට පුළුවන් Facebook එකේ ඕන තරම් තියෙන groups හදාගත්තු අය කාන්තාවට උදව් කරන ඔය මැහුම් ගෙතුම් අත්කම් මෙහෙම කියලා. ඒ group එකට post එකක් විදිහට දාන්න පුළුවන් ඔයාට. මේ මං කරන business එක අලුතෙන් business එකක් පටන් ගත්තේ මගේ page එකට like කරන්න. එහෙම උදව් කරන groups තියෙනවා. සමහර group තියෙනවා බිස්නස් එකක් විදිහට අපි කරගෙන යනවා කියලා දන්නකොට ඒගොල්ලන් બ્લોක් කරන group තියෙනවා. ඒක මම අත්දැකීමෙන් දන්න දෙයක්. ඉතින් එහෙම group නෙවෙයි උදව් කරන ව්‍යාපාර කරන අයට උදව් කරන group අනන්තවත් Facebook එකේ තියෙනවා. ඉතින් අපි ඒවට ගරු කරන්න ඕනේ ඇත්තටම. විශේෂම දෙයක් තමයි අපි ගන්න ෆොටෝ එක. මම ගොඩක් දුරට දැකලා තියෙනවා ඇඳේ දාලා තියෙනවා, ගෙදර පුටුවේ දාලා ෆොටෝස් ගහලා, රෙදි වැලේ දාලා ෆොටෝස් ගහලා. ඉතින් මම කාටවත් අපහාස කරනවා නෙවෙයි. අපේ හැමතිස්සෙම ලොකු සමාජයකට තමයි අපි මේක පෙන්වන්නේ. එතකොට අපි හරි ලස්සනට ෆොටෝ එක ගන්න ඕනේ. අපේ ගෙදර ලොකු නැති වෙන්න පුළුවන්. අපිට පොඩි ගෙදරක් තමයි තියෙන්නේ වෙන්න පුළුවන්.
ඒත් අපිට ඔය ඇඳුම හැංගර් එකකට දාලා ගෙදර සුදු බිත්තියක් තියෙනවා නම් සුදු බිත්තියට තියලා එහෙම නැත්නම් ඔයාට සුදු රෙද්දක් අරගෙන ගෙදර 4 දෙනාට 4 පැත්තෙන් අල්ලන්න කියලා ඒ රෙද්ද මැද ඔයාට වාගේ ඇඳුම හෝ ටී-ෂර්ට් එකක් හරි සෙරප්පු දෙකක් හරි ඒක තියලා ඔයාට ෆොටෝ එකක් ගන්න බැරි කමක් නැහැනේ. ඉතින් ඒ නිසා අපි ගන්න ෆොටෝ එක ගැන ගොඩාක් සැලකිලිමත් වෙන්න ඕනේ. අපි නම් තමයි තව කෙනෙක් ඒක ගන්න. ඉතින් උදාහරණයක් විදිහට හිතන්නකෝ අපි Facebook එකට යද්දී හරි වෙබ්සයිට් එක හරි කොහේ හරි අපි දකිද්දී ඒක ලස්සනට තිබ්බොත් නේ අපි ගන්නෙ. හොඳට සැලකිලිමත් වෙන්න ඕනේ ඔයගොල්ලන්. ඉතින් අන්නේ කාරණා තමයි මට ඔයගලන්ට කියලා දෙන්න තියෙන්නේ. ඉතින් මම අර කලින් කිව්වත් වගේ Facebook page එකක් හදාගන්න විදිහ ඒ දේවලුත් අපිට YouTube එකෙන් බලන්න පුළුවන්. මට වෙලාවක් ලැබුණොත් මම Facebook page එකක් හදාගන්නේ කොහොමද කියලාත් ඔයගලන්ට වීඩියෝ එකක් කරන්න. ඉතින් සමහර වෙලාවට මේ ස්පීච් එක ඇතුලේ මට අමතක වෙච්ච දේවල් තියෙන්න පුළුවන්. මොකද මෙහෙම එක දිගට කියාගෙන ගියාම මම නෝට් කරගෙන තමයි ඔයගලන්ට කිව්වේ. නමුත් මටත් අමතක වෙච්ච දේවල් තියෙන්න පුළුවන්නේ. ඉතින් එහෙම දෙයක් තියෙනවා නම් ඔයගලන්ට අහන්න දෙයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් දාන්න අක්කේ මට මේක කියලා දෙන්න කියලා. ඉතින් සමහර වෙලාවට මට ඔක්කොම මැසේජ් වලට රිප්ලයි කරන්න වෙලාව නැති වෙන්න පුළුවන්. මොකද මම ගොඩාක් වැඩ රාජකාරීත් එක්ක ඉන්න කෙනෙක්. මගේ ජොබ් එක, මගේ ඉගෙන ගන්න දේවල්, මගේ බිස්නස් එක. ඉතින් මම තනියම ගොඩක් දේවල් කරන්න මට සපෝට් කරන්නත් ඉන්නවා. ඒ වුණාට ගොඩාක් දේවල් කෙරෙන්නේ මගේ අතින්. ඉතින් ඒ නිසා මට ගොඩාක් වෙලාවට වෙලාව මදි වෙන වෙලා තියෙනවා. එහෙම මම නිදහසේ ඉන්න වෙලාවට මම ඔයාලට රිප්ලයි කරනවා. ඉතින් ඒ නිසා මට මැසේජ් එකක් දාලා තියන්න, කමෙන්ට් එකක් දාලා තියන්න. මම දැක්කොත් අනිවාර්යෙන් ඔයාලට රිප්ලයි කරනවා. මගේ ලෝගෝ එකේ පික්චර් එකක් ඔයගලන්ට පෙන්වන්නම් කිව්වට මට බැරි වුණා ඒක. ඉතින් මම ඒ නිසා page එකේම ස්ක්‍රීන්ෂොට් එකක් ඔයගලන්ට දීලා තියෙනවා. ඒ වගේම වීඩියෝ එකත් එක්ක ඇඳලා හිටපුවාලා හැමෝටම ස්තුතියි. අලුත් වීඩියෝ එකකින් තව දවසක හමු වෙමු.